සවුන්ඩ් යන පාරේ චුට්ටක් නතර කරානේ. බ්‍රේක් එකක් ගන්න. පොඩි බ්‍රේක් එකක්. වයින්ඩින් පාරක්. ඔලකේ වතුර වැදෙනවා අවුරුදු 10ක් තරුණ වෙනවා කියලා මේකද කියනවා. ආයෙත් Good morning ඔයගොල්ලෝ හැමෝටම. අද අපි ඔයගලන්ට අරන් එන්නේ අපේ නිව්සීලන්ඩ් වීඩියෝ සීරීස් එකේ අන්තිම වීඩියෝ එක. අනිත් වීඩියෝස් ටික channel එකේ තියෙනවා බලලා නැත්නම් බලන්නකෝ. අද උදේම අපි කට්ටිය ලෑස්ති වෙලා මිල්ෆ්‍රෙඩ් සවුන්ඩ් බලන්න තමයි යන්නේ. නිව්සීලන්ඩ් එන ඕන කෙනෙක් අනිවාර්යයෙන්ම බලන්න යන තැනක් තමයි මේක. අපේ නිව්සීලන්ඩ් සවුත් අයිලන්ඩ් ට්‍රිප් එකේ අද අපි ඉන්නේ ටේයානු වල. මෙතන ඉඳන් අද වීඩියෝ එකෙන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් අපි සවුත් අයිලන්ඩ් එකේ කෙලෝරෙම තියෙන ඉන්මිකාගෝ කියන ටවුන් එකට ගිහිල්ලා ඊට පස්සේ ඩනීඩීන් වලට යනවා. එතනින් අපේ ට්‍රිප් එක ඉවර කරලා අපව ක්‍රයිස්ට් චර්ච් ගිහිල්ලා අපේ ගමන අවසන් කරනවා. ඉතින් බලන්නකෝ මේ යන පාර දෙපැත්ත කොච්චර ලස්සනද කියලා. අමුතුම වයිබ් එකක් තියෙන මේ පරිසරය. මිල්ෆර්ඩ් සවුන්ඩ් යන පාරේ චුට්ටක් නතර කරානේ. බ්‍රේක් එකක් ගන්න. පොඩි බ්‍රේක් එකක්. වයින්ඩින් පාරක්. කොහේ බැලුවත් තියෙන්නේ කඳුයි වතුරයිනේ. ඒක වෙන වෙන පැටර්න්ස් වලින් කඳුයි තනකොළයි වතුරයි Show me that. How clean is that? Oh wow. Show me. Oh, it comes at the uda clear. That's very clean. Modern toilet. ඉතින් මේ මිල්ෆ්‍රෙඩ් සවුන්ඩ් යන ගමන පැය කීපයක දුර ගමනක්. බලන්නකෝ මේ පරිසරයේ ලස්සන. අපි කඳු මැදින් මේ මගේ දියැලි ළඟින් තමයි ගියේ. ඒ ගමනේදී අනිවාර්යයෙන්ම මෙහෙම මග නතර කරලා මේ පරිසරයේ ලස්සන බලන්නත් අපි අමතක කරේ නෑ. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහ ටනල් එකක් ඇතුලෙන් යන්න තියෙනවා. මේ ටනල් එක වන් වේ. ඉතින් අපි අපේ ටර්න් එක එනකන් ඉඳලා තමයි ටනල් එක ඇතුලට යන්න ඕනේ. මේක ඇතුලේ හරිම වෙනස් ෆීලිං එකක් තමයි දැනෙන්නේ. කීපයක ගමනකින් පස්සේ අපි දැන් මිල්ෆ්‍රෙඩ් සවුන්ඩ් ෆෙරි වොෆ් එක පටන් ගන්න තැනට තමයි ඇවිත් තියෙන්නේ. වාහනේ කාර් පාක් එකට දැම්මම බලන්නකෝ උදේ පාන්දර සෙනඟ ගොඩක් ඇවිල්ලා තියෙනවා. කැරවෑන්ස් වලින් ඒ වගේ මේගොල්ලන්ගේ ප්‍රයිවට් ටුවර්ස් ආපු කට්ටිය ගොඩාක් ඇවිල්ලා හිටියා අපි එනකොට. So what's Milford Sound? කාර් පාක් එකේ ඉඳන් මේ වගේ ලස්සන වෝක් එකක් කරගෙන අපි ආවා මිල්ෆ්‍රෙඩ් සවුන්ඩ් වල ෆෙරි ටර්මිනල් එකට. මෙතන ඉඳන් අපි ෆෙරි එක ගත්ත පියෝ මිල්ෆ්‍රෙඩ් කියන කවුන්ටර් එකෙන් අපේ ටිකට්ස් අරගෙන අපිට දැන් අපේ ෆෙරි එක එනකන් තමයි ඉන්න තියෙන්නේ. දැන් අපිට බෝඩින් පාසස් ටික හම්බුණා. කීවෙනි එකද බබා යන්න තියෙන්නේ? මිල්ෆ්‍රෙඩ් සවුන්ඩ් වල විශේෂත්වය තමයි කඳු මැදින් මේ ගංගාවක් මුහුදට වැටෙනවා. ඉතින් අවුරුද්දේ ගොඩාක් දවස්වලට මේ ප්‍රදේශයට වහින එක තමයි වෙන්නේ. ඒ නිසා දියැලි ගොඩාක් මේ කඳු මතින් මේ මුහුදට වැටෙනවා.
Yeah. Where kita biar. अच्छा. Pure milk. අද දී ටුරිස්ට්ලා ගොඩක් නේ? ඔව් දැන් මම හිතන්නේ බස් ගොඩක් ආවා. අපේ ටිකට්ස් අරගෙන අපි දැන් අපේ ෆෙරි එක තියෙන තැනට තමයි මේ යන්න හදන්නේ. මෙතන ගොඩාක් ෆෙරි සර්විසස් තියෙනවා. ඒ වගේම ඒ හැම එකේම ටුවර්ස් යන්න මේ උදේවරුේම මිනිස්සු 1000ක් විතර වගේ ඇවිල්ලා ඉන්නේ නැති අපිත් එක්ක. ඉතින් ඔක්කොම කට්ටිය දැන් චෙකින් කරනකම් බලාගෙන ඉන්නේ. හරිම ලේසියෙන් ඒ වගේම ඉක්මනට එයාලා අපිව ක්‍රූස් එක ඇතුළට ගත්ත අපේ ටිකට් එක චෙක් කරලා. බලමුකෝ දැන් ඇතුළේ මොන වගේද කියලා. දැන් ට්‍රිප් එකේ හොඳම හරියට ඇවිල්ලා තියෙන්නේ. ෆෙරි එකටත් ඇවිල්ලා තියෙන්නේ. දැන් තා පොඩ්ඩකින් යන්න තමයි දෙන්නේ. මේක සවුන්ඩ් බලන්න. කට්ටිය කෙල්ලේ ඉඳන් එනවා අපි ඇතුළේ හිටියා. යද්දී අපි එලෙස්කින් බලන්න. එළියේ පොඩ්ඩක් වෙට් වගේ මේ වෙලාවේ සීතලත් එක්ක. ඉන්න බලමු කොහොමද. මේ ක්‍රූස් එකේ ගමන අපි මීට කලින් ගිහින් තියෙන ක්‍රූස් වලට වඩා හරිම වෙනස්. ලස්සන කඳු මුහුද මේවා අතරින් යද්දී ඒක හරිම වෙනස් ෆීලිං එකක්. ඉතින් මේ පරිසරයේ ලස්සන කොච්චර ෆොටෝස් වීඩියෝස් ගත්තත් අපිට නම් දැකලා ඇති වෙන්නේ නැති තරම්. අපිට මේ වගේ දියඇලි කීපයක්ම දකින්න හම්බෙනවා. එතකොට ක්‍රූස් එක මේක ළඟටම ගොඩක් වෙලාවට අපිව තෙමනවත් එක්ක මිනිස්සු ඒකට ලෑස්ති වෙලා තමයි ජැකට්ස් එහෙම දාගෙන ඇවිල්ලා මේක යටට වෙලා පින්තූර ගන්නේ. මාරම ලෑන්ඩ්ස්කේප් එකක් නේ. චුටි දියඇලි වැටෙනවා හැවටේනීම. මෙතන ගොඩක් වහින වෙලාවට ගොඩක් දියඇලි. ඒකටම වැටෙනවා ඉතින්. මේ ෆෙරි එක ඇතුළ හරිම ලස්සනයි. හරිම මොඩර්න් විදිහට තියුනේ. ඇතුළ කොච්චර ලස්සන වුණත් ඔක්කොමලා එළියේ තමයි ගමනේ වැඩි කාලයක් ගත කරේ. ඒ වගේම ඇතුළේ අපිට මේ විදිහට කොෆි හදාගන්න කොෆි ස්ටේෂන් එකක් තිබ්බා. තව බඩගිනිනුටින් කෑමක් ගන්න පුළුවන් වෙන තමයි ලෑස්ති කරලා තිබුණේ. ඉතින් රසම රස කෝපි කෝප්පයකුත් අරගෙන මම ටිකක් එළියට ආවා මේ පරිසරයේ ලස්සන බලන්න. සටසිය ගණන්වල යුරෝපියන් එක්ස්ප්ලෝරර්ස් තමයි මේ පරිසර පද්ධතිය හොයාගෙන තියෙන්නේ. හැබැයි ඊට අවුරුදු ගණනාවකට කලින් ඉඳන්ම මෙහි හිටපු මවුරි මිනිස්සු මේ පරිසර පද්ධතියත් එක්ක හරිම ළඟින්
ජීවත් වෙලා තියෙනවා. අපේ පුතාලා දෙන්නටත් මේ ගමන හරිම වෙනස් අත්දැකීමක් වුණා. මේ පරිසරයේ තිබිච්ච ඒ හරිම අපූර්ව වෙනස් ලස්සන බලා ගන්න පුළුවන් වෙච්ච එක. කවුද waterfall එක? කැමරා සෝනෝ වෙන්න. පැය දෙකක් විතර ගියපු හරිම ලස්සන හරිම අපූර්ව ගමන දැන් මෙතනින් ඉවර වෙනවා. අපි දැන් ෆෙරි ටර්මිනල් එකට ඇවිල්ලා අපේ ගමන අවසන් කරන්න තමයි යන්නේ. එතන ඉඳන් අපිට තව පැය කීපයක ගමනක් තියෙනවා ඩනීඩීන් වලට. අපි අපේ ඊළඟ දවස ඩනීඩීන් වලින් පටන් ගමු. නිව්සීලන්ත සවුත් අයිලන්ඩ් වල ඉඳන් තවත් අලුත් දවසක්. අපි අද එන්නේ ඩනීඩීන් වල. ඩනීඩීන් කියන නගරය අවුරුදු 150කටත් වඩා පරණ නිව්සීලන්ත සවුත් අයිලන්ඩ් වල තියෙන ටවුන් එකක්. අපි මෙතන නැවතිලා හිටියේ සිටි එක මැද්දෙම තිබ්බ හොටෙල් එක. මේ හොටෙල් එකේ ඉඳන් මාර ලස්සන view එකක් තියෙනවා. ඔයාලට පේනවනේ මේ වටාපිටාවේ මාර ලස්සන buildings ගොඩකුත් තියෙනවා. මේ බලන්නකෝ අපි උදේ තේ බොද්දී අපේ ටී බෑග් එක මේක කොහෙද හදලා තියෙන්නේ කියලා අපි හැමෝම දන්නව නේද? අපි අපේ හොටෙල් එක ගාව තියෙන මේ කඳු මුදුනට ආවා මේ හාබර් එක බලන්න. බලන්නකෝ මෙතන ඉඳන් මාර ලස්සන view එකක් තියෙනවා මේ හාබර් එක පුරාවටම. ඉතින් මේ අපි ආපු වෙලාවේ එතන තිබ්බ මේ කන්ටේනර්ස් ගෙනින ෂිප් එකක් අපි දැක්කා. මේක තමයි Port Chalmers හාබර් එක. Port Chalmers Basin first official settlers arrived from Scotland in this bay 1848. Sir Ernest Shackleton's ship Aurora arrived from Antarctic 1916. 1800 ගණන් වල යුරෝපියන් සෙට්ලර්ස්ලා ඇවිල්ලා මේ හරියේ පරිසරය කොච්චර වෙනස් වුණාද ඒගොල්ලෝ කොහොමද මේ ජීවිතේ පටන් ගත්තේ කියලා විස්තර ඔක්කොම මෙතන ගහලා තියෙනවා අපිට බලා ගන්න. It is a nice harbour. අපේ නෙක්ස්ට් ස්ටොප් එක තමයි ඩනීඩීන් වල තියෙන හිස්ටරික් ට්‍රේන් ස්ටේෂන් එක. මේ ඩනීඩීන් ට්‍රේන් ස්ටේෂන් එක නිව්සීලන්ඩ් වල වැඩිම ෆොටෝස් අරගෙන තියෙන බිල්ඩින් වලින් එකක්. ඉක්දස්නමසේ විසිගානන් වල මේක හරිම බිසි ස්ටේෂන් එකක් විදිහට තමයි තියලා තියෙන්නේ. හැබැයි දැන්නම් මේක බලන්න එන්නේ ටුවරිස්ලා විතරයි. මේකේ ආකිටෙක්චර් එක හරිම ලස්සනයි. බලන්නකෝ මේක ඇතුළේ කොයි තරම් ලස්සනද කියලා.
අද අපේ අන්තිම දවස ඩනීඩීන් වල ගත කරන ඉතින් අපි අපේ බෑග්ස් ටික ලෑස්ති කරලා ඉවර වෙලා එළියට යනවා ටවුන් එක පොඩ්ඩක් බලලා අපේ ගමන ආයි පටන් ගන්න. ආර්ට් ගැලරි එකක් බලන්න. උදේ පාන්දර ටවුන් එකේ ඇවිදගෙන යන ගමන් බලන්නකො මේක හරිම ක්ලීන් ටවුන් එකක් නේද? හැම තැනක්ම හැම බිල්ඩින් එකක්ම හරිම ලස්සනට නීට් එකට හදලා තියෙනවා. ගෝල් රශ් එක තියෙන කාලේ නවසීලන්තයේ මේ ඩනීඩීඩ් කියන නගරය හරිම ධනවත් නගරයක් විදිහට තමයි තිබිලා තියෙන්නේ. ඒගොල්ලන්ට ගොඩක් සල්ලි තියලා තියෙනවා. ඉතින් ඒ නිසා තමයි ඒගොල්ලන්ට මේ විදිහට ලස්සනට මේ වගේ ග්‍රෑන්ඩ් බිල්ඩින්ග්ස් හදන්න පුළුවන් වෙලා තියෙන්නේ. ඒ වගේම මේ හදලා තියෙන ගොඩක් බිල්ඩින්ග්ස් ඒගොල්ලෝ හදලා තියෙන්නේ ස්කොට්ලන්තයේ තියෙන ආකිටෙක්චර් එකට ගැලපෙන විදිහට. Iya. Tahun ni ada lah marah tayar ni dia. Ada tayar deh. Dua mok yang ni. Tapi tak kena balan mana tin kira. ඩනීඩීන් වල ඇවිදිලා අපි දැන් ආවා පැක් ඇන්ඩ් සේව් එකට මේ කෑම ටිකක් ගන්න. ඉතින් අපේ කලින් වීඩියෝ එක ඇති පැක් ඇන්ඩ් සේව් එක ගැන ඔක්කොම විස්තර අපි දැන් මෙතනින් කෑම ටිකක් අරගෙන යන්න හදන්නේ ලෝකෙ කෙරවලේම තියෙන ටවුන් එක බලන්න. අපි යමුකෝ බලන්න දැන් ලෝකෙ කෙළවරේම තියෙන ටවුන් එකක් මොන වගේද කියලා. ඉතින් අපි මේ යන ගමන් අර බලන්නකො අපි මේ දැක්කේ ෆොන්ටෙරා මිල්ක් ෆැක්ටරි එක. මේකෙන් තමයි ලංකාවට කිරි ගේන්නේ. ඇංක කිරි ගෙන ෆැක්ටරි එක. ඒ වගේම යායට විහිදිච්ච මේ තනබිමේ තනකොළ කන බැටළුව. නිව්සීලන්ඩ් වල පහළම තියෙන ලොකුම ටවුන් එකට තමයි අපි දැන් ඇවිල්ලා තියෙන්නේ. අපි ගිහින් බලමු මේ පාක් එකේ මොනවද තියෙන්නේ. You don't need to know. Yeah, this guy here. මේ ක්වීන්ස් පාක් එකේ ගොඩක් කරන්න ඇක්ටිවිටීස් තිබෙන පොඩි ළමයිට පාක්ස් මේ වගේ කුරුල්ලෝ බලන්න ඇවිදින්න ගොඩාක් ඉඩ තිබුණා. ඒ වගේම ලස්සන මල් ජාති ගස් ගොඩාක් තිබුණා ලොකු ඒරියා එක විහිදිලා. ඉතින් සෑහෙන වෙලාවක් මෙතන ගත කරලා මේ පරිසරය ලස්සන බලන්න පුළුවන්. කොහොමද රෝසමල් ටික? මේක ෆ්‍රී කාඩ් එකක්. මේ පාක් එක ඇතුළෙම තිබුණා පොඩි ෆාම් එකක්. ඉතින් පොඩි කට්ටියක් ඉන්න නිසා අපි ගියා මේකේ මොනවද තියෙන්නේ කියලා බලන්න. මේ නිව්සීලන්ඩ් සවුත් අයිලන්ඩ් එකේ ඉන්න මේ පහළම කෙළවර.
කට්ටිය දැන් යන්නේ ලෝකේ තියෙන ස්ටීපස්ට්ම පාරේ ඇවිදින්න. කිම් බලමු එක කොයි වගේද කියලා. මේ පාරේ නම තමයි බෝල්ඩ්වින් ස්ට්‍රීට්. මේක තියෙන්නේ ඩනීඩීන් වල. පාර දෙපැත්තම මේ විදිහට ලස්සන හරිම හුරුබුහුටි ගෙවල් හදලා තිබුණා. පොඩි කට්ටිය උඩරම නැගලා අර එන්නේ පාර මැද පාර කොච්චර නගින්න අමාරු වුණත් මේ ලස්සන බල යන්න හරිම ආස හිතෙනවා. ඉතින් බලන්නකෝ ඔයගලන්ට පේනවනේ ගොඩාක් ටුවරිස්ලා එනවා මේ පාරේ ඇවිදින්න. ඉතින් එක්කෙනා එක විදිහට ඇවිදලා මේක ඉක්මනට උඩට යන්න තමයි උත්සාහ කරන්නේ. මේක නැගලම බලන්න ඕනේ කොච්චර අමාරුද කියලා. මේ විදිහට පඩි පෙළි තියෙනවා සමහර තැන්වල උඩට යන්න. ඒ වගේම බෙන්චස් උත් තියෙනවා මහන්සි නම් වාඩි වෙන්න. Hello Dion. Wagya the world's cheapest street එකේ top එකටද? How do you feel? Tired. Tired? Ayan tapara උඩට. This is proof that I climbed up Baldwin Street in New Zealand, the steepest street in the world. Wow. අපි යන ගමන් තිබිච්ච මේ පොඩි චීස් ෆැක්ටරි එක බලන්න අපි ආවා. ඉතින් නිව්සීලන්ඩ් කිව්වම චීස් සහ කීරි අපිට අමතක කරන්නම බෑනේ. ඒ නිසා අපි යන්න කලින් මෙන්න මේ පොඩි ෆැමිලි එකකින් කරන චීස් ෆැක්ටරියක් බලන්න නැවතුණා. නවසීලන්තේ කියන්නේ ලෝකයේ කිරි සහ කිරි ආශ්‍රිත නිෂ්පාදන අපනයනය කරන රටවල් අතරින් ඉස්සරහින් ඉන්න රටක්. අපි එන මග දිගට පව කරපු ලොකු තනබිම් වල අපි දැක්කනේ ගොඩාක් ඉන්නේ මේ තනකොළ කන හරක්ගෙන් තමයි මේ කිරි ලැබෙන්නේ. ඉතින් මේවා වල ෆ්ලේවර් එකත් ඉහළම තලයේ තියෙනවා. ලංකාව වගේම ආසියාවේ රටවල් ගණනාවකට මිල්ක් පවුඩර් සහ බටර් අපිට හම්බෙන්නේ නවසීලන්තෙන්. අපි දැන් ඩනීඩීන් වල ඉඳන් එයාපෝට් එකට යන ගමන් හරිම අපූර්ව බීච් එකක් නැවතුණා. බලන්නකො මේ බීච් එකේ තියෙන ගල්වල විශේෂත්වය. මේක ඇතින් බැලුවම නම් හිතෙන්නේ මිනිස්සු හදලා ගෙනාපු හරිම රවුන්ඩ් හැඩේ විශාල ගල් බෝල කියලා. හැබැයි ඇත්තටම නම් මේවා ස්වභාවිකවම හැදිච්ච ගල් බෝල. කවුරු හරි ගෙනල්ලා මේ වෙරළ පුරා තැනින් තැන තියලා වගේ තමයි බැලු බැලමට පේන්නේ. හරිම අපූර්ව ස්වභාව ධර්මයේ නිර්මාණයක්. නවසීලන්තේ සවුත් අයිලන්ඩ් එක වටේ සතියක් ගත කරලා දැන් අපි මේ අපේ අන්තිම පැය කිහිපේ තමයි මේ ගත කරන්නේ. පෝට් එකට යන ගමන් ලස්සන මතක ගොඩාක් එක හරිම අපූරු පරිසරයේ ලස්සන බලලා වැස්සෙම අපි දැන් පිටත් වෙන්න තමයි ලෑස්ති වෙන්නේ.
අපි ආපෝත්තේට ටික වෙලාසනින් ආවා. ඉතින් අපි බෑග්ස් ටික චෙක් ඉන් කරලා ඩියුටි ෆ්‍රී එකෙන් ගත්තා මේ හරිම ලස්සන කියුට් මවරි ෆැමිලි එකකගේ පොඩි ස්ටැචුස් ටික ස්වර්ණීය එකක් විදිහට. ඉතින් මම මේකට හරිම ආසයි. අපේ ගෙදර තියෙදි මට ඉතින් මතක් වෙනවා අපේ මේ ට්‍රිප් එක. අපේ නිව්සීලන්ඩ් ට්‍රිප් එක දැන් මෙතනින් ඉවරයි. වීඩියෝ එක බලලා ඔයාලගේ අදහස් අපිට කියන්න. ඉතින් දැන් තව අලුත් ඩෙස්ටිනේෂන් එකකින් අලුත් වීඩියෝ එකකින් අපි ආයෙ හම්බ වෙමු.